ඒක අම්මලා ඒක අම්මලා දූලට වදින එක නතර කළා. ඔව්. නතර කළා මොකද කරන්නේ? අම්මලා දුවලට වදින එක නතර කළා. තාත්තලා පුතාලට වදිනවා. නැත්තම් හැමදාම එක එකාට වදින එක නතර කළා. කරුවලේ ඉඳන් මොනෝ කියනවා නේද? අයියලා මල්ලිට වදිනවා. උඹට ඇති වෙලා නෑ. ඈ ඇති වෙලා නෑ, ඇති වෙලා නෑ. බෑ බෑ. ඒ එහෙම නෙවෙයි ගුරුනා. එහෙනම් කොහොමද? හරි අමං ගමනක් යනකොට හරි අමං කෙනෙක් මතක් කරලා මරුව ඉන්න දිහා බලලා යන්න ඕන අද කාලේ. අර හරි අමං කෙනෙක් කිනි මං ඉතින් ආපු මූණ බලලා තමයි ආවේ. අර ඒක නම් හොඳයි. හරි අමං කෙනෙක්. අපි කලාකාරයෝනේ. අපි මේ ගුණ නිරනෝ වඳින් සරණ මුනිලෝ. පුරාතේ. ඔව්. ප්‍රශ්නකොත් අහනවා බං. ඇයි වදේ මේ පැත්තේ පාරේ සුටුස් පුරුස් කාලා බස් යන්නේ. ඔය කහිරක් තියන්නේ මේ පැත්තට ඇවිල්ලා වාඩි වෙලා බස් එකක් එනං හිටපන්කෝ. ඒක අහ නෑ බං උඹලා. මේ බස් එනවා. මේ පැත්තේ තමයි හෝල්ට් එක මේ තියෙන්නේ. මාරු වෙන්න දෙයක් නෑ, මාරු වෙන්න දෙයක් නෑ. මේ සුටුස් පුරුස් කාලා බස් කියන අපි නවත්තයි දැන්. ඔව්, නවත්ත නවත්ත නවත්ත. කාලෙකින් හරි තැනට ඇවිල්ලා නේ පාර පැන්නේ උනේ. ඔව්. අනේ හිතන්නේ බලහන්. මේ පැත්තේ ඉන්න බං, ඔය පැත්ත ගා බලන් මෙහෙන් මං හිතන්නේ. ආ නෑ නෑ බස් එක බස් එක. යකෝ කොන්ද අර මොකෝ බාගට සැප. බාගට සැප. ඒ ඒක හීනියට වතුර පේරනවා ඩබල් ඇක්ෂන්, ඩබල් ඇක්ෂන්. ගාන කීයද?.